හෙල්ලෝ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවාද මගේ පළවෙනි වීඩියෝ එකට. ඉතින් මේක බලනවාට මම මේ අරන් ආවේ Fiverr වගේම තවත් සුපිරිම වෙබ්සයිට් එකක්. ෆ්‍රීලාන්සින් කරන බිග්නර් කෙනෙක්ට පටන් ගන්න තියෙන හොඳම තැන මේක. Fiverr එකේ මේ ඇවිදි ලොකු කම්පිටිෂන් එකක් හැදිලා තියෙනවා. මේ වෙබ්සයිට් එකේ තාම එච්චර කම්පිටිෂන් එකක් නැහැ. ඉතින් ඔයාලට බේරා මේ මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා. මේක ඇවිල්ලා Truelancer. මේක ඉන්දියන් ප්‍රොඩක්ට් එකක්. සරලවම කිව්වොත් මේක පටන් ගන්න කෙනෙක්ට පටන් ගන්න තියෙන හොඳම තැන. මේක තාම කම්පිටිෂන් එකක් නැති වුණාට මේකේ ඕන තරම් එම්ප්ලොයර්ස් ලයික් ක්ලයන්ට් ලයික් දෙකොල්ලම ඉන්නවා. ඉතින් මේක ඔයාලට පොඩ්ඩක් යටට ගිහින්ලා බලන්න පුළුවන් මේකේ මොන වගේ ජොබ්ස්ද තියෙන්නේ කියලා. මේකේ 5 එක වගේම තමයි. Translation, logo designing, online jobs, ඊට පස්සේ වගේ තව නොයෙකුත් ආකාරයේ jobs තියෙනවා. SEO, content writers තරම් මේකේ තියෙනවා. නැති දෙයක් නෑ වගේ තමයි. ඉතින් මේක තමයි ෆ්‍රීලාන්සින් කියන දේ පටන් ගන්න කෙනෙක්ට දැනට තියෙන හොඳම විදිය. 5 එකට ගියාම ඔයාලා ලොකු කම්පිටිෂන් එකකට මුහුණ දෙන්න වෙනවා. ඒ වුණාට මේකේ තාම එච්චර කම්පිටිෂන් එකක් නැහැ. ඉතින් මේකේ ඔයාලට පටන් ගන්න ගොඩක් ලේසියි. හැම දෙයකම වගේ sign up. ඉතින් මෙතන ඔයාලගේ පළවෙනි නේම් එක දෙන්න ඕනේ. ඉතින් මම මගේ නම මෙතන ගහන්න. ඊළඟට ඔයාලා මෙතන ඔයාලගේ last name එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාලා working email address එකක් දෙන්න ඕනේ. මම දැනට මගේ email address එක දෙන්නම්. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන ඔයාලා strong password එකක් recommend කරනවා. ඉතින් මේකට ඔයාලට upper case එකක්, lower case එකක්, letters and numbers දෙන්න ඕනේ. ඉතින් මම කැමති password එකක් දැන් මෙතන දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා මේක confirm කරන්න ඕනේ. ඉතින් නැවතත් ඔයාලා තියෙනවා ඔයාලා ඒ කලින් ගහ password එක මෙතන ගහන්න. හරි. ඊට පස්සේ create account. ඊට පස්සේ ඔයාලා මෙතන ඉතින් සුපුරුදු විදියට save never මම ඉතින් save දෙනවා. ඊට පස්සේ මෙයාලා ඔයාලට එවනවා ඔයාලා email එක verify කරන්න කියලා. ඊට පස්සේ ඉතින් ඔයාලා email එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා Truelancer support කියන එකෙන් mail එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒක ඔබන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට mail එක ඇවිල්ලා තියෙනවා verify and activate account. ඊට පස්සේ ඔයාලා account එක activate කරගන්න. ඊට පස්සේ automatically මෙයාලා redirect කරනවා එයාලගේ web page එකට. ඊට පස්සේ මෙතන ඔයාලට main අහනවා ඔයා work කරන්නද ආවේ? ඔයා freelance කෙනෙක් hire කරන්නද? ඉතින් ඔයා මෙතෙන්ට ආවේ වැඩ කරන්න. ඒ හින්දා ඔයා මෙතන I am looking for work කියන එකට individual දීලා next button එක click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තමයි ඔයාලා main point එක. ඔයාලා සම්පූර්ණ profile informations මෙතන තමයි ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලා දුන්න ඔයාලා display name එක කියන්නේ ඔයාව කෙනෙක් දකින්නේ මෙන්න මේ නමින්. ඊට පස්සේ ඒක ඔයාලට මෙතන ඕනනම් edit කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන උඩම ඔයාලට පුළුවන් ඔයාලා profile photo එකක් upload කරන්න. දැනට මම ඒක කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ඔයාලා agenda එක දෙන්න තියෙනවා. ඒක mail කියලා මම දෙනවා. ඊට පස්සේ මෙන්න මේ hourly rate කියන්නේ ඔයාලා පැයකට බලාපොරොත්තු වෙන මුදල. ඒක ඔයාලා දෙන්න ඕනේ USD වලින්. ඊට පස්සේ මම දෙනවා 10ක් කියලා. ඊට පස්සේ availability එක ඔයාලා දෙන්න ඕනේ ඔයාලා part time ද full time ද as needed ද not sure ද මේ විදිහට ඕන එකක් ඔයාලා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන දෙනවා part time කියලා. ඒක එච්චර වැදගත්කමක් නැහැ. ඊට පස්සේ professional title කියන එකට ඔයාලා මොකක් සම්බන්ධවද ඔයාලා වැඩ කරන්න යන්නේ ඔයාලා ස්කිල් එක මොකක් සම්බන්ධව තියෙන කියන එක යටතේ ඔයාලා ටයිටල් එකක් දෙන්න ඕනේ. මම මෙතන දෙනවා අපි ගත්තොත් content writer කෙනෙක් කියලා. එහෙම නැත්නම් article writer කෙනෙක්. මම මෙතන article writer කෙනෙක් කියලා දෙනවා. ඒක ඔයාලා තියෙන ස්කිල් එක අනුවයි දෙන්න ඕනේ. ඊට පස්සේ තාම මෙතන යට ගියාම ඔයාලා ගැන about එකක් දෙන්න තියෙනවා. මෙන්න මේකත් ඔයාලා හොඳට හිතලා දෙන්න ඕනේ.
මොකද මේක තමයි ගොඩක් අය වාගෙන දකින්නේ. ඉතින් මම දැනට එහෙම කිසිම එකක් දෙන්න යන්නේ නැහැ. මොකද මම මේක ඔයාලට පෙන්වන්න හදන හින්දා. ඊට පස්සේ ඔයාලා එක්ස්පීරියන්ස් එක එච්චරම වැදගත්කමක් නැහැ. කියන්නේ ඔයාලට ඒ වුණාට ඔයා මේකට හොඳ එක්ස්පීරියන්ස් ලෙවල් එකක් දෙන්න ඕන. මම දෙනවා 3 years වත් ඊට පස්සේ ස්කිල්ස්. මෙතන ඔයාලා තියෙන ස්කිල්ස් අපි ගත්තොත් translation, ඒ වගේ මෙතන ඔයාලා ස්කිල් නේම් එක දෙන්න මතක තියාගන්න ඕනේ. මම පොඩ්ඩක් කලින් වැරදුනා ඇත්තටම. මෙතන ඔයාලා ස්කිල් නේම් එක. ඒ කියන්නේ ඔයාලා මොකක් ඒම් කරගෙනද මෙතන ස්කිල් එක කරන්න කියන එකට ඔයාලා නම දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා දෙන්න ඕන ඔයාලා තියෙන ප්‍රයිමරි ස්කිල් එක. ඒ කියන්නේ ඔයාලට තියෙන ඕනෑම ස්කිල් එක ඔයාලට තියෙන ප්‍රයිමරි ස්කිල් එක මෙතන දෙන්න ඕන. ඊට පස්සේ තාත් යටට ගියාම ඔයාලා මෙතන ඔයාලා බර්ත්ඩේ එක දෙන්න ඕනේ. ඒකට මුලින් month, date and year. මම මගේ බර්ත්ඩේ එක දෙන්නම්. හරි ඊට පස්සේ මෙතන ඔයාලට ලින්ක් කරන්න පුළුවන් ඔයාලා Skype එක. ඊට පස්සේ ඒව එච්චරම රික්වයර්ඩ් නෑ. ඊට පස්සේ මෙතන ඔයාලට ටයිම් ෆ්‍රේම් එක දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා ටයිම් සෝන් එක. මේකට ඔයාලා තෝරන්න ඕනේ 5:30 විජයවර්ධනපුර කියන එක. ඊට පස්සේ මෙතන ඔයාලා සිටි එක දෙන්න ඕනේ. ඒවා ඔක්කොම දීලා ඔයාලා මෙතන සේව් දෙන්න පුළුවන්. ඉතින් දැන් මගේ මෙතන මේක රික්වයර්ඩ් කියනවා. මම නිකන් මොකක් හරි ටයිප් කරගන්නම්. හරි ඔක්කොම කරාට පස්සේ ඔයාලා මෙතන දෙන්න තියෙන සේව් කියලා. හරි ඊට පස්සේ ඔයාලා ප්‍රොෆයිල් එක හදලා ඉවරයි. ඊට පස්සේ මෙතන ඔයාලට තව left hand side එකේ බලා ගන්න පුළුවන් membership කියලා එකක්. ඒ කියන්නේ ඔයාලා දැන් ඉන්නේ free plan එකේ. free plan එකේ අතරම limitations වගේක් තියෙනවා. ඊට පස්සේ ඒ වගේ පොඩි restrictions කීපයක් තියෙනවා. මම දැන් recommend කරන්නේ නැහැ ඔයාලට pro membership එකක් ගන්න කියලා. මොකද ඒක ඔයාලා සාර්ථක වුණොත් success වුණොත් විතරක් ඔයාලට purchase කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන notifications සාමාන්‍ය විදිහට ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. security කියන එකට ගියාම ඔයාලට email එක change කරන්න, password එක change කරන්න, මෙන්න මේ SEO crawling කියන එකට ඇත්තටම ඔයාලා ටික් එකක් දාලා තියෙන එක මම හොඳයි කියලා හිතනවා. recommend කරනවා. මොකද කිව්වොත් කවුරු හරි අව search කරන්නේ මේ SEO වලින්. ඊට පස්සේ account කියන එක යටතේ ඔයාලට ඔයාලගේ account information බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට ඔයාලා number එක දෙන්න පුළුවන්, phone number එක. මම ඒක දැන් දෙනවා. මේක තමයි අතන මගේ personal number එක. ඔයාලා ඕන කෙනෙක්ට පුළුවන් මාව contact කරගන්න මේ number එක හරහා. ඊට පස්සේ get OTP කියන එක ගහම ඔයාලා ෆෝන් එකට එයි OTP එක. ඒ වගේම මෙතන I'm not a robot කියන එක දීලා receive important updates on WhatsApp කියන එකේ yes දෙන්න. දීලා verify කියන එක දෙන්න. sorry අතන මෙතන ඔයාලා OTP එක enter ගන්න ඕනේ. කියන්නත් අමතකුණා ඉතින්. ඔයාලා ෆෝන් එකට මේ විදිහට ඇවිල්ලා තියෙන්න ඕනේ OTP එක. හරි දැන් ඔයාලා මෙතන ඔයාලා verify කියන එක දෙන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා OTP එක හරි ඉවර වුණාට පස්සේ ඔයාලා මෙන්න මෙතෙන්ද මම නැවතත් redirect කරන්නේ. මෙතෙන්දී ඔයාලා අහනවා ඔයාලට better job opportunities දෙන්න මේ ටික පුරවන්න කියලා. ඉතින් මේකත් කලින් පුරවලා පුරවපු ටික වගේම තමයි. මම ඉතින් මේකත් නිකන් තෝරගෙන යනවා. ඔයාලා මේවට ඔයාලට තියෙන ඔයාලට පුළුවන් දේවල් තෝරන්න පුළුවන් අතරම විෂය වඩාත්ම හොඳයි. නමුත් ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ඔයාලට primary skill එක තෝරන්න පුළුවන්. මම දෙනවා translation කියලා. let's update my profile. දැන් ඔයාලට පේන information update successfully කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට තවත් ඔයාලගේ informations ටිකක් ඔයාලා දෙන්න ඕනේ.
මම දැන් මෙතන මම සාමාන්‍යයෙන් නිකන් දාගෙන යනවා. මෙතන ඔයාලා කරන දේ අනුව ලැබෙන දේ දාගෙන යන්න. ඊට පස්සේ මෙතන ඔයාලට තවත් එයාලා ජොබ්ස් ලබා ගැනීමේ පහසුකම් ලැබලා තියෙනවා. මේ ඔයාලට කැමති ඒවා දාගෙන ගිහින් දෙන්න පුළුවන්. මම ඉතින් දැනට නිකන් ෆීල් කරගෙන යනවා. මම කිසිම දෙයක් දැන් හරියට එහෙම මම තෝරන්න යන්නේ නැහැ. හරි ඔය ටික ඔක්කොම ෆිල් කරාට පස්සේ ඔයාලට එන්නේ ඔයාලගේ සම්පූර්ණ ඩෑෂ්බෝඩ් එකට. මෙතන ඔයාලට දාගන්න පුළුවන් left hand side එකේ යාලා තියෙන සර්විසස් වලට යන්න පුළුවන් තැන්. ඊට පස්සේ දැන් වෙලාවත් එක good afternoon කියලා ඉතින් ඔයාගේ නම වැටෙනවා. ඊට පස්සේ earnings, ongoing works me, project applied, profile views, ඊට පස්සේ time එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ membership එක බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ. මේ ගොඩක් දේවල් ඔයාලට මේක දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලා ප්‍රොෆයිල් අයිකන් එක මෙතන තියෙනවා ප්‍රොෆයිල් එක ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එක පේමන්ට් සෙටින්ග්ස් ෂෙයාර් and log out කියලා සම්පූර්ණ විස්තරයක්. ඉතින් අද ඔයාලට කියලා දුන්නේ මේක කොහොමද sign up වෙන්නේ හරියටම මේක කොහොමද හරියට verify කරගන්නේ Truelancer සම්බන්ධ විස්තරයක්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙනවා කොහොමද මේක ඇත්තටම තියෙනවා ඔයාලට earn කරන්න පුළුවන් ක්‍රම තුනක්. ඒකෙන් මම ඊළඟට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඔයාලට primary earning method එක වෙන proposals මාර්ගයෙන්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ළඟදීම අරන් එනවා කොහොමද primary method එක අනුව proposals දාලා ඔයාලා කොහොමද හොඳ income එකක් ලබා ගන්න කියලා. ඉතින් අදට සමුගන්නවා මම චමුදිත. මේක ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක. මේක සම්බන්ධ කමෙන්ට්ස් වල බලලා අනිවාර්යෙන් කමෙන්ට් කරලා යන්න. channel එක subscribe කරන්න. අනාගතේ හොඳ වීඩියෝස් වගේ ඔයාලා හමු වෙන්න බලාපොරොත්තු වෙනවා.